අයිබෝවන් කියදෙන අදරේ තරම් කතාවේ දිග සිට ලැබෙන ලියුම ගැන තමයි මම ආලට අද කියන්නේ සමන්දනීට වාචිගෙන් ආයුෂ් නැවතත් ඇවිත් කියලා දැනගන්න ලැබෙනවා තමන් නිය කියා කියලා ආයුෂ් රවට්ටුපු හේතුව වගේම තවත් රහස් ගොඩක් ලියුමකින් සමන්දනී දිග සිට කියනවා තමන් ලංකාවට නැවි මේ විදිහට වෙනත් රටකට වෙලා හැංගිලා ඉන්නේ මිනාගේ ජීවිතය වෙනුවෙන් කියලාත් කියන්න සමන්දනී අමතක කරන්නේ නැහැ. ආයුෂ් රට ගියාට පස්සේ ආයුෂ්ගෙන් ලැබෙන්න හිටිය දරුවා නැති කරලා දාන්න ආයුෂ්ගේ තාත්තා කරපු උත්සාහය නිසා මිනාගේ ජීවිතය බේරගන්න උවමනාවට ආයුෂ්ට නැවතත් මුණ ගැහෙන්න එන්නේ නැති පොරොන්දුව පිට මිනාගේ ජීවිතේ බේරගත් එක ගැන සමන්දනී දිගසිට කියයි. මෙන්න මේ හේතු නිසා තමන්ට නැවතත් ලංකාවට එන්න බැහැ. ඒ නිසා මිනාව දිගසිට බාරගෙන බව සමන්දනී මේ ලියුමේ දිගසිට කියයි. ඒ කොහොම වෙතත් සමන්දනීට ළඟදීම නැවතත් ලංකාවට එන්න සිදු වෙනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් වේවා.